Choi. Oh. That's strawberry. Chudiki. හැමෝටම හයි. ඉතින් මම ඕගලන්ට කිව්ව විදිහට අපි දැන් නුවරලිය යන්න තමයි හදන්නේ. ඊට කලින් කන්න ඕනේ අපි දවල්ට තාම කෑවේ නැහැ කට්ටිය කවුරු. ඉතින් අපි යමු නේද බලන්න. මෙතන තනි කරම තියෙන ස්ට්‍රෝබරි. මේ වටේටම තියෙන ස්ට්‍රෝබරි. එහෙනම් අපි අතුරට ගිහිල්ලා බලමු නේද මොනවද තියෙන්නේ කියලා. සීතලකුත් තියෙනවා. බලමු. චෝයි. చూడెక్కి అమ్ముతు దేవల్ స్ట్రాబెరీ వలె నువ్వు తొగులు తని వారం ఏంటి ఓడో గ్రూప్ క్యామిటీ కావడం పస్తే పెన్నన్నా මොනවද ආවේ කියලා තාම ඇවිල්ලා නැහැ. ආවට පස්සේ වෙන්න. මෙන්න මේකයි වටපිටාව. අපි ඔඩර් කරපු කැම ටික ආවට පස්සේ පෙන්නන්න. දැන් අපි ස්ට්‍රෝබෙරි කාලේ ඉවරයි අපි දෙන්න. දැන් බොහොම ස්තුතියි මගේ චැනල් එක නම් 100,000 වුණා. ගොඩක් ස්තුතියි ඔයාල හැමෝගේම අය ආදරයට. චිරන්තා සමිතා චැනල් එක තම 100,000 වෙලා නැහැ, ලක්ෂ වෙලා නැහැ. මම බලාපොරොත්තු වෙනවා ළඟදිම ලක්ෂ වෙයි කියලා. දැන් ඊට වඩා ආදරෙට පුදා පිරිසක් ඉන්නවා. බොහොම ස්තුතියි හැමෝටම. නේද ෂේන්? ඔව්. ඉක්මනටම එනවා තවත් අලුත්ම වීඩියෝ එකක් කරන්න. ඉතින් අපි චිරන්තා සමිතා YouTube channel එක subscribe කරලා මල්ලක් කරමු නේද? අනේ මල්ලක් කුරාට පස්සේ අපි කරන්න තියෙන දෙයක් තියෙනවා. ඒකත් ඔගලන්ට කියන්න. අපහ හම්බ වෙමු. බයි. එහෙනම් අපි තවත් ලස්සන තැනකට යමු.
තමයි තියෙන්නේ. ඔයගොල්ලොත් මෝරලේ આવොත් එතනින් දැසි බලන්න. අපේ අක්කි සේම්. බබි මේක කොහමද? හොඳයිනේ. එහෙනම් අපි නුවරලිය ආපු වීඩියෝ එක මෙතනින් ඉවර කරනවා. චිරන්තන් සමිත YouTube channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඉස්සරහට ලස්සන වීඩියෝ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් චිරන්තන් සමිත YouTube channel එකේ. ඉතින් ලස්සන ගමනක් ආවා අපි. Strawberries. ගත්තා. ඇත්තටම මම නම් මාර ආසයි නුවරලියට. නුවරලිය ඉන්න කට්ටිය මාර වාසනාවන්තයි කියලා මට නම් හිතෙනවා. මෙයාටනම් පොඩ්ඩක් සීතල වැඩි මේ ඉන්නේ වඩමනාද ඉතින්නේ නුවරඑළිය අය ගැන නුවරඑළිය හොඳයිනේ ක්ලයිමට් එක හොඳයි අපි කොළඹ ගොඩක් ප්‍රශ්නෙනේ ඉන්නේ ඉතින් ඉඳලා හිටලා එන එක හොඳයි ෂොක් නුවරඑළිය ගොඩක් ෆ්‍රෙන්ඩ්ලි අය ඉන්න පැත්තක් ඉතින් අපිට අපිව ගොඩාක් ආදරෙන් අඳගත්තා ආව හැමෝම අපි ළඟට එලා කතා කරා ෆොටෝ ගත්තා ඉතින් ඉගලනුත් ගොඩක් නේද අපිත් එක්ක සතුටු වුණා මගේ දිවත් පැටලෙනවා මොකද මම එච්චර සීතලයි චිරන්තන් සමිත YouTube channel එක subscribe කරන්න අපි අද යනවා අලුත් වීඩියෝ එකක් ගන්නමු bye